ඒකට වඩා සෑහෙන දෙයක් කරා. සීයාවන් ගෝල් පේස් ආව ඉතින් සෑහෙන හොඳයි. Hey guys, welcome to my vlog. ඉතින් අද මගේ යාළුවෙක් හම්බෙන්න ඉන්නවා. ඒක අපි ආවම බලමු. කලින් vlogs වල ඉඳලා නැහැ. ඒ නිසා මේකේ වෙලාවෙන් බලමු. ඒකට බලමු. ඉතින් අද නම් යන්නේ වන්ගෝ පේස් වලින් යන්නේ. ඒක ෂුවර්. ඉතින් අපි හෙට කියලා කතා කරමු. මොකද ඒ අද මොකද වෙන්නේ යන්නේ කියලා. ඉතින් බලමු. දැන් මගේ මං කිව්ව යාළුවෙක් ඉන්නවා කියලා. දැන් එයාගෙන අපි විස්තර දැනගමු. එයාගෙන්ම දැනගමු. මොකුත් කියන්නේ නැහැ. ඉතින් හලෝ. එදා මගේ යාළුවා. කොහොමද? ඉතින් ඔයාගේ විස්තර ටිකක් කියන්න බලන්න. මම හෙස්සන්දු හේමල් දේශන් වගේ මාත් මොරටු කැම්පස් එකේ ඉගෙන ගන්න ඉන්ජිනියරින් ෆැකල්ටි එකේ පළවෙනි සෙමස්ටර් ඉවරලා ඉන්නවා ඉතින්. ඉන්නවා ඉතින්. අපි කී වසරේද සෙට් වෙලා? ඒක යාළුවේ. 3 වසරේ 4 වසරේ සෙට් වුණා. ඊට පස්සේ තමයි කැම්පස් ඉස්කෝලේ දෙවන තරම වුණ හෙල දිනවා. කැම්පස් එකේ ආයි වුණ ගැවුණා. අවුරුදු 13ක් ඊළඟ මාසෙට 14ක් වෙනවා. 14ක් වෙනවා. ඒ දැන් අපි වන් ගෝල් පේස් වන් ගෝල් පේස් තෙයිල. මම වන් ගෝල් පේස් ගිහලා නැහැ. ඒ කියන්නේ මගේ මහා ගෙදර මගේ ගෙදරට ඇවිල්ලා නැහැ. දැන් අපි හම්බෙන්න යන්නේ. අපි බලමුනේ ගිහලා. අනිවාර්යෙන්ම බලමු. දින කොළඹ සිටි සෙන්ටර්. ඒකට තැවිලා තියෙන කලින්. නෑ ඒකට ඇවිල්ලත් ඒකට ඇවිල්ලා නෑ. නෑ ඒක ඩෙබියුට් කරන්නේ නැහැ. ඩෙබියුට් කරවෙලා. හරි.
හරි ඉතින් හෙට දින්නවා ඉතින් මොකද හිතෙන්නේ අද දවසේ දවස නම් කලින්ට වඩා කලින් අවුවට වඩා සෑහෙන දෙයක් කරා මොනවද PC සියාවන් ගෝල් වෙස්තාව ඉතින් සෑහෙන හොඳයි එක්ස්පීරියන්ස් එකක් පළවෙනි පාර දෙකම පළවෙනි පාර ඉතින් මේ එයාගේ වන් ඩීම් ආයෙත් මොකද කරන්නේ ටොයෝටා විට්ස් එකක් Toyota Vitz එක අපිට Toyota say that that's it please අපි ඉස්සරහට බොක්ස් වල ඔව් අනිවාර්යයෙන් හරි ආසයි මගේ ලොක්ස් එක්කේ ෆෑන්ස් ලා එක දැන් අනිවාර්යයෙන් ඉතින් thank you අතරම මම මාර්ච් 4 කියන්නේ ගොඩ කාලයකට පස්සේ හම්බුනේ ඒ සෑන් එක කියන්නේ අනිත් අයට වැඩ කියන ගොඩක් අය හම්බෙන්න තමයි ඊට මෙයා එක වෙනම කෝණයක් වෙනම සොෆ්ට් කෝණයක් වෙනම එක මිස් කෝලේ පොඩි කාලේ සෙට් වෙලා ඇත්තට වෙනම ෆීලිං එකක් වෙන බොරු කියනවා නේ ඇත්තට අමුතු ෆීලිං එකක් කියන්නේ ආවම සතුටුයි නිදහස් වගේ ඇත්තට මරුවේ ඉතින් අපි ඊළඟ ගියා ඔය ෆැකල්ටි දෙකක එකම කැම්පස් එකේ නෑ ඉංජිනේරින් මම ආකිටෙක්චර් ෆැකල්ටි අපි ලෑන්ඩ්ස්කේප් ආකිටෙක්චර් ෆැකල්ටි ආකිටෙක්චර් ඉංජිනේරින් තාම ෂුවර් නැහැ මොකද කේදර ඩිපාර්ට්මන්ට් එකේ ඔව් අපි හම්බුනේ ඉස්සරහට හරි දැන් අඩ පැද්දින්නේ ඉතින් ඇත්තටම අද දවස හොඳයි දන්නානේ ඉතින් අද වගේ කරණ යාලේ කියන්නේ අපි එකට කැම්පස් එකේ ඉන්නේ අපි හම් වෙනවා ආට ඉස්කෝලේ කාලේද ඒ කියන්නේ 3-4 වසරේ ඉඳන් 3 තමයි දැක්කොත් අපි අම්මලේ මා දුන්නා මගේ යාලේ හොඳ සෑහෙන්න මගේ ලයිෆ් එකට හම්බෙච්ච හොඳම යාළුවෙක් කෙනෙක් ඉතින් හොඳ දක්ෂයෙක් බෙඩ්ඩෙක් එයා ඉංජිනේරින් ෆැකල්ටි එකේ එයාගෙන හැසිරුණා ඉන්ටරැක්ෂන් ඔක්කොම වුණාට ඉතින් ඇත්තටම අද දවසේ සෑහෙන්න කියන මාර සතුටක් තියෙන අමුතුවේ කියන හිත හද පතලෙන් මම හොඳ ඇත්තටම මාර සතුටුයි මාර නිදහස් ඒ වගේම එයාත් එයාට සෑහෙන්න ආසාවක් තිබ්බ එයාට සෑහෙන්න ලොකු ආසාවක් තිබ්බ මගේ බ්ලොග් එකකට එන්න ඇත්තටම එයාගේ කියන්නේ ඉස්සරහ හම්බ වෙන කොහොමද ඉස්සරහ බ්ලොග්ස් වලින්දී එයාට අර ෆස්ට් එයාට අර බ්ලොග් එකට එන්නලා සෑහෙන ආසාවක් තිබ්බා. ඒක වරයාගේ ඉෂ්ට වුණා. ඉතින් මටත් මාර්ගය සාර්ථකයි. මම කැමතියි එතනකෙත් එහෙම එනවා. එතනකෙත් මම කැමති මගේ වර්ක්ස්ට ඒ විදිහට එනවට මම මාර සතුටුයි. මට මාර ඇත්තටම සතුටක් මට මාර විදිහට එන්න ඉතින් කැමැත්තෙන් එනකොට මාර සතුටක් එන්නේ. ඉතින් ඉංගෝ දැන් මට පන්නක් ගත්තා. ඒ වගේම ඉස්සරහට ගොඩක් දේවල් වෙයි. දැන් මං හිතන්නේ මේ අවුරුද්දේ ලාස්ට් සීසන් එකේ වන් කෝප්සේ සමහර විටයයි අන්තිම වතාවට ඒක කියන්නේ මේ අවුරුද්දේ අන්තිමට සමහර විට ඒක බලමු ඒක ආයි වෙයි මොකක්ද වෙයි පුරා දුරට වෙයි නෑ එතකොට බලමු ඒක වෙන්නේ වෙලාව අනුව තමයි ඊට පස්සේ ඉතින් ලබරවරු තමයි ඉතින් කොහොමරි අද දවස හොඳයි ගොඩක් හොඳට එන්ජොයි කරා ස්පෙෂලි මෙන්ටලි ඉතින් හරි ඉතින් හැමෝටම ගොඩක් සීනරුව ඉතින් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් හැමෝටම ගොඩක් සීනරුවට ඉතින් හැමෝට ඉතින් බයි අර කැමරා ඔෆ් කරන්න කැමරා ඔෆ්